ඔන්න ඉතින් ගයිස් අමුතුම බස් ගේම් එකක් එනවා, සුපිරි බස් ගේම් එක, බස් ලයිෆ් ලංකා කියන බස් ගේම් එක. ඔන්න ඉතින් බස් එක තියෙනවා. බස් එක නම් හොඳයි, ලස්සන බස් එක. ඔයාලන් DC කොරවේ දන්න යාළුවනේ, ලස්සන දැක්ක. වාව් වාව් රෑට මරු. එහෙනම් යාළුවනේ මෙතන ඉන්න වීඩියෝ බලාගෙන එන්න. මේ ගේම් එක නම් සුපිරියක් යාළුවනේ. බස් එක නම් ඇත්ත බස් එකක් ඉදිරියට පෙන්නනවා. ආ රෑට. ඒ සුපිරියනේ බස් එක ලස්සනයි. ඒත් එළිය මදි වගේ පේනවා යාළුවනේ බස් එකේ. ඒ වුණාට නෑ ලස්සනට තියෙන බස් එක. ආ ගයිස්. යෝ මට නාගේ නෑ නේ ඒක නම්. අප්පට සිරි VIP light දෙකකුත් තියෙනවා යාළුවනේ මේ බස් එකේ. ආ DC එකේ නෑ බස් එකේ මේ VIP light දෙකක් නෑ. තමන්න බෑදි මේ මෙව් එකේ බම්පර් එකේ එහෙම ලයිට් තියෙනවා. ඒ කියන්නේ DC එකේ තියෙන ලයිට් නෑ. වාව්. කොහොමද යන්නේ එම්ම බස් එක? ආ යා සුපිරියක්. ඔව්. බම්පර් එක නෑ ලස්සනයි. අප්පරේ ෆික්චර් ලයිට් සිස්ටම් එකක් තියෙනවා මේකේ. ඔව්. ආ ඉතින් යන්නේ සුපිරි අප්පට සිරි ලස්සන එකේ. ලයිට් සිස්ටම් එකට මාර ලස්සනයි යාළුවනේ. ආ මේක රෑටත් යන සුදු පාට ලයිට් එක තමයි එන්නේ. නෝමල් ලයිට් එක දිහා අරගේ සුදු පාට ලයිට් එක තමයි තියෙන්නේ. ආ මේකේ යාළුවනේ ඇත්ත වාහන උදාහරණයක් විදිහට ගත්තොත් ඒ ටිපර් යනවා නම් ඔක්කොම තියෙනවා මේ ගේම් එකේ. අලියෝ ඉන්නවා, පූසෝ ඉන්නවා, හැම එකෙම ඉන්නවා මේකේ. දැන් ඔය DC එක ගත්තොත් ටිපර් නෑ. සාමාන්‍ය වාහන තියෙනවා, ටීවී එකක් තියෙනවා, බයික් එකක් තියෙනවා, මේ වගේ තමයි තියෙන්නේ. ඒ වගේ මේකේ තියෙනවා. මේකේ මේ කියන්නේ සත්තු ඉඳන් ඉන්නවා. දැන් ගයිස් හතර ගිහිල්ලා ඉන්න.